Girls, සාදරයෙන් පිළිගන්නවා තවත් වීඩියෝ එකකට. පහුගිය දවස් TV video ටිකක් දාන්න බැරි වුණා. ඉතින් ඒකට සමා වෙන්න. ඉතින් බොබියා නෑ අද. ඔන්න මචං මම තමයි ඉතින් අද මචං වීඩියෝ එක මචං අරන් ආවේ. ඉතින් අපිට වැඩි කියවන්න දෙයක් නෑ මචං. පේජ් එක ෆලෝ කරලා නැත්තම් ෆලෝ කරන්න. වෙන කියන්න දෙයක් නෑ මචං. අපි යන් වීඩියෝ එක. Okay. Let's go. දැන් පැත්තකට වීඩියෝ කරපිය රෙකෝඩ් කරපිය. දැන් පැත්තකට දාලා බල්ලෝ. දැන් පැත්තකට වීඩියෝ කරපිය රෙකෝඩ් කරපිය. පුතාලා. මොකද්ද? දෙහිවල ඔරන් ඔටන්ට රූමත් බිරිඳක් ඕනෑ කර තිබේ. Okay. ආදරය කරන්න විවාහ වෙන්න කෙනෙක් හොයනවා. මොකද කට්ටිය කියන්නේ? මොකද කියන්නේ? මේ දවස්වල නෙත්මි මොකද්දෝ කියනවා. මොකද්ද නෙත්මි ඔයා කියන්නේ? ඈ නෙත්මි? අයියෝ. මොකද්ද නෙත්මි ඔය කියන්නේ? බය වෙන්න එපා. මම රට ගියාම ඔයාවත් ඉක්මනට එහෙට ගන්න. ඒ සම්බන්ධව මටත් හෙන අතීතයක් තියෙනවා. සෙට් වෙන හැම යාළුවාටම කුණු හarp ඉගැන්නුවා. එහෙම එකෙක් හිටියා අපිත් ඈ. මටත් ඉගැන්නුවේ එකෙක්. එක බීලා ඉන්නේ. අයියෝ. කුරුළු ජෝඩුවක් කූඩු තනන්න හදන්නේ. What? My God. වෙන තැනක් තිබ්බෙම නැද්ද හලෝ? ගණන් සර්. ගිලෙන්න කලින් අන්තිමේට මේ උදාහරණ ලියා ගන්න. අර තව වීඩියෝ එකක් තිබ්බා හරිද? හොඳට වැහලා ගම් වතුර ගලනවා. Okay. ඒත් ගණන් සර් ගැම්මට එනවා බෝට්ටුවකින් ඉස්කෝලේ. ගණන් සර්. ගෙදරට ආපු අය කෝ පුතා වැඩද කියලා ඇහුවාම. Okay. ඒයි ලොකු සීන් තියාගන්න එපා හරි. හරි මචං ලොකු සීන් තියාගන්න නෑ මචං අපි. මේ ළමයි ආ. මොකද්ද කාරණාව? ගොඩක් පන්සල් වල ප්‍රධාන අය තමයි ඔය. අපි මේ දන්සලක් දෙන්න කියලා. ආ ඒක කොච්චර හොඳ දෙයක්ද? දන් දෙන එක කොච්චර හොඳයි? කොච්චර හොඳයිද දන් දෙන එක? මොකද්ද කෙරෙන්න ඕනේ? පින මොනවද ඉතින්? ආධාර තමයි. මොනවා දන්සලක්ද දෙන්නේ? ලුරියානි දන්සලක් දෙන්නේ. ආ නේ. ලුරියානි දන්සලක්. වියදම් වෙනවා ඇති එහෙනම් නේ. පොඩ්ඩක් ඉන්නකෝ එහෙනම්. දැක්කනේ ඉතින් මං වැඩක් කරොත් මෙදා කොටේ නම් කල්ල මරේ තමයි. කල්ල මරේලු. පේජි එක නම් පන්දෑ කොරයක් වගේ. 5000ද? මේක තියාගන්නකෝ එහෙනම්. රුපියල් 20ක්. මොකෝ ළමයි බය වෙලා අයියෝ රුපියල් නෑ නෑ ලොකු ගාණක් නේ. ලුරියානි දන්සලකුත් ගාණක් නේ රුපියල් දෙන්න. දන්සලකුත් දෙන්න හැකි. ඇයි බං අයිස්ක්‍රීම් දන්සලකුත් දෙන්න පුළුවන් නේ? ඈ. ඇයි වඩලප්පනුත් දෙන්න පුළුවන් නේ. ඔක්කොම දෙන්න මේ පුළුවන්. ළමයි විහිළු කරනවා. දෙන ගාන නෙවෙයි වැදගත්. හිතේ තියෙන ශ්‍රද්ධාව වැදගත්. ශ්‍රද්ධාව. මගේ නම දන්නවනේ. පොතේ උඩින්ම ලියාගන්න. ඈ. පොඩ්ඩ ලිපේ. ලියාගන්න. එල. ඇගේ නූල් පොටක්වත් නැතුව නිදාගෙන ඉන්නකොට ගෙදරට හොරෙක් පැන්නාම. ගහනවද? හොරකම් කරනවා. හොරකම් කරනවා. ඇතුළට දාගෙන ඉඳි ඇඟ උඩ නින්ද. එක්ක ගහනවා හොරකම් කරනවා. එක්ස්කියුස් මී. ගහනවද කිව්වේ? හොරනේ විරුදු කියන එක ටොයිලට් ගිහිල්ලා මයික් එක මට දුන්නා හැම. දටකයියා බණින් සම්බල් දාන් පන්සල. What? මොකද්ද බං? මාත් හත වසරේ ළමයිට ටියුෂන් පටන් ගන්නවා. නම අටේෂිකා. අයියෝ අටේෂිකා. අයියෝ ඒකත් මරු නම හැබැයි ඈ. ඕකේ. මහා සෝනා මට ගහන්න හදද්දි මාව බේරගන්න දඟලන අපේ ගෑණි. Yep, that's me. ගහන්න යද්දි. කෝ ජොබ් අනේ මම දැන් ලොකුයිනේ. කෝ ජොබ් අනේ මමත් ලොකුයි මටත් ජොබක් නැතුව ඉන්නේ. ලක්ෂපති. ආදරය කිරීමට සුදුසු පිරිමි ළමයෙකු වන්නේ සඳුන් ලහිරු තරුෂ ලක්ෂ. කවුද ආදරය කිරීමට සුදුසු? කමෙන්ට් කරා යන්න. මොකද්ද බං මේ? යෝ බලමු වීඩියෝ එක. මව්තුමියනි හිතට කරදරයක් වෙලා. උදේ මොනවද කන්න තියෙන්නේ? මං හුරතල්? ඔයාලා ඇත්තේ. හුරතල්. ඔෆිස් එක පරක්කු වෙනවා සුරංග ඔයාට කවයි. සුරංග ලොකු නෝනා? මට යන්න පරක්කු වෙනවා. හිච්ච බේබිට ඕට්ස් ටික කවලා ඉස්කෝලේ යවන්න. හා හරි නෝනා හරි. සිහියෙන් කවන්න හොඳේ. වෙන ලෝක වල ඉඳලා මේක නිවිලා ඔකු වුණොත් මෙයා කන එකක් නෑ. හරි නෝනා හොඳයි. අපි කමු හිච්ච බේබි. කමු හිච්ච බේබි. A few moments later. හොඳට දියාරුඩ තියෙනවා කරදර නොකර කන්න ඕන. උකු වෙලා නෑ. බත් එක කවන්න දෙන්නේ. මූ මොකාද? කවුද? බත් නෙමෙයි වෙන කවුරු හරි. Hello, good morning. I'm actually trying to find out one of my Sri Lankan friends' house. Actually, we have planned to visit that well-known exhibition, Future Minds today. මට ඉංග්‍රීසි නම් බෑ. We plan to go to this exhibition to find out some higher studies opportunities for our sons. Do you know him, Mr. Suranga? Ah, Suranga! Suranga! Mama, me, Suranga. No, not you, boy. උඹ නෙමෙයි Mr. යකෝ, Suranga. Mr. Suranga, Ukuwela. Ukuwela? Yes. Ukuwela. Ukuwela. Ukuwela? නෑ නෑ දියාරුවට තියෙනවා. No, Mr. Suranga Ukuwela. නෑ නෑ සුරංග උකුවෙලා. Exhibition starts at 9 a.m. but still I can't find him. No කියන්නේ උකු වෙලා නෑ. මෙයා මේ ගානට තමයි ගන්නෙ. උකුවෙලා. අනේ ඕක උකු වෙලාද? අනේ නෑ හිච්ච බේ. මේ හොඳට දියාරුවට තියෙනවා නේ. දියාරුවට තියෙනවා. එහෙනම් මූ කියන්නේ? නෑ මූට පිස්සු වේනේ. එහෙනම් මූ උකු වෙලා උකු වෙලා. මම්මී උකු වෙලා නෑ මේ උකු වෙලා නෑ. ඇයි හිච්ච පුතේ? අනේ මේක උකු වෙලා. උකු වෙලා. අයියෝ හරියට වැඩක් කරන්න තේරෙන්නෙම නෑනේ. අනේ නෑ ලොකු නෝනා උකු වෙලා නෑ මේ. උකු වෙලා උකු වෙලා. උකු වෙලා උකු වෙලා. උකු වෙලා නෑ යකෝ උකු වෙලා නෑ. ජයසිරි උකු වෙලා නෑ ලොකු. මාත් බලාගෙන හිටියේ. අයියෝ. මාස් දෙක පඩි දෙන්න සුරංග ඔහොම්ම ගෙදර පලයන්. ඈ? අනේ. මේ ඉන්න අඩෝ අලියෙක් බං. අනේ අනේ ඉන්න. බොසා කියන විදිහට නම් වැඩේ කරන්නේ මම. මං යාළුවා ගෙදර මුගේ කඩනවා. ගිහින් උගේ මූ ඊයේ රෑට කාලා. කෙල්ලගේ ලව් එකට උන් අංකා වගේ අඬනවා. මූට බදනය ගහලා. ඈ? වයසට හරියන විවාහයක් කරගන්න නැතුව මූ නිකන් දුක් විඳිනවා. මූට මගේ මේ දුප්පත් පෙන්ෂන් එකෙන් කාලා ඇඳලා ජොලි කරලා ඉන්න නැතුව නොගැලපෙන විවාහයකට නෙමේ දුක් විඳින්නේ. මූට 22 සී ලොරියක වයස. නොලැබීමට පුරුදු වුණේ කිරිමුට්ටිය ගඟේ ගියපු දවසේ ඉඳන්. හා? නොලැබීමට පුරුදු වුණේ. හා? සීතලට බොන්නේ බීඩියක් එහෙම නෑ නේ. අනේ පලයකෝ යන්නේ. කින් තොපි ට්‍රිප් යන්නේ අතේ බීඩියක් නෑ කාල කාලා කද්දි.. තැනින් තැන ඉරිලා ගෙදර වෙලා පට්ට ගහපු ඇඳුම. අම්මා බලන් අල්ලන්න අරන් තියෙනවා. Yep, that's me. මොකද්ද බං? තැනින් තැන ඉරිලත් ගෙදරට ආසාවෙන් පට්ට ගහපු ඇඳුම අම්මා බලන් හෝදන්න අරන් තියෙනවා දැක්කා අම්මා. අන්තිම කෙල්ලෙක්ගේ මැසේජ් එකක් එද්දි පාන් ගෙඩිය 50යි බං. මේ මොකද්ද බං? ආ ඔව්, අන්තිමට කෙල්ලෙක්ගේ මැසේජ් එකක් එනකොට ඒ දවස්වල පාන් ගෙඩිය රුපියල් 50යි. කසාද බැඳලා අවුරුදු 5කට පස්සේ. අඩෝ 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 ආ අඩෝ my God. අයියෝ. Yep, that's me. අදට මේ වීඩියෝ ඉවරයි. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ආතල් එකක් ගමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ලයික් එකක් දැම්මොත් තමයි ඉතින් අපිට වීඩියෝ කරන්න හිතෙන්නේ. බොබි අද නෑ. බොබි ගමනක් ගිහිල්ලා. බොබිට අද එන්න බැරි වුණා. ඉතින් පේජ් එකේ රීච් එක බහින හින්දා තමයි වීඩියෝ එක කරේ. නැත්තන් අද ඊළඟ දවසේ අවුලක් නෑ බොබි අද සෙට් වෙමු. හිනා සාගරයකින් සුපිරි. එහෙනම් බයි.